ආයුබෝවන් සකෝ බ්ලොග්ස් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. පහුගිය දවස්වල ටිකක් කාර්යබහුල වෙන නිසා හරියට වීඩියෝ එකක් කරගන්න බැරි වුණත් මට වෙලාවක් ලැබුණු ගමන්ම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න හිතුවා. ඔයාලට මතක ඇති මම ది ඕඩිනරි නිෂ්පාදන ගැන වීඩියෝ කිහිපයක්ම කළා. ඉතින් ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබුණා ది ඕඩිනරි පීලින් සොලියුෂන් එක ගැනත් වීඩියෝ එකක් කරන්න කියලා. ඔන්න අද තමයි මට ඒකට වෙලාවක් ලැබුණේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගෙදරදීම කොහොමද ඇසිඩ් පීල් එක්ස්ෆෝලියේෂන් එකක් කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් ඇසිඩ් පීල් එක්ස්ෆෝලියේෂන් එකකින් වෙන්නේ අපේ ස්කින් එකේ තියෙන බ්ලේමිෂ් මාර්ක් ඒ වගේම පිග්මන්ටේෂන් වගේ තත්ත්වයන් අයින් කරගන්න පුළුවන් වෙන එක. ඉතින් අද මම ඔයාලට දැනුවත් කරන්න යන්නේ ది ඕඩිනරි පීලින් සොලියුෂන් AHA සහ BHA කියන නිෂ්පාදනය පාවිච්චි කරලා කොහොමද තමන්ගේ ස්කින් එක ඇසිඩ් එක්ස්ෆෝලියේෂන් එකක් කරගන්නේ කියලා. මේ නිෂ්පාදනයේ AHA 100%ක් වගේම BHA 100%2ක් අන්තර්ගත වෙනවා. AHA කියලා කියන්නේ ඇල්ෆා හයිඩ්‍රොක්සි ඇසිඩ්. ඇල්ෆා හයිඩ්‍රොක්සි ඇසිඩ් කියන්නේ ශාකසාරයෙන් ලබා ගන්න ඇසිඩ් වර්ගවලට. ඒ කියන්නේ ග්ලයිකොලික් ඇසිඩ්, සිට්‍රික් ඇසිඩ් ඒ වගේම ලැක්ටික් ඇසිඩ් වගේ ඇසිඩ් වර්ගවලට. මේ වගේ ඇසිඩ් වර්ග ලබා ගන්න උක්තඬු, ඊට පස්සේ කිරි වලින්, ලෙමන්, දෙහි වගේ දේවල් වලින්. ඉතින් ඔන්න ඔය වගේ plant based acid වර්ග අපි හඳුන්වනවා alpha hydroxy acid කියලා. BHA එහෙමත් නැත්නම් beta hydroxy acid කියන්නේ අපි හැමෝම වගේ අහලා තියෙන salicylic acid. ඉතින් මේ beta hydroxy acid වලට පුළුවන් අපි සම ඇතුළට කාර්ය දීලා සම ඇතුළතින් collagen නිෂ්පාදනය කරන්න. මම දැන් ඔයාලට මේ විස්තර කරපු ඇල්ෆා හයිඩ්‍රොක්සි ඇසිඩ් එක වගේම බීටා හයිඩ්‍රොක්සි ඇසිඩ් එක ගැන ඔයාලට දැන් හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති. දැන් ඔයාලට හිතා ගන්න පුළුවන්ද මේ ඇසිඩ් වර්ග දෙකේම කම්බිනේෂන් එකක් එකතු වුණාම අපි සමට මොන වගේ වාසි ප්‍රයෝජනද ලැබෙන්නේ කියලා. දැන් අපි ඒ ගැන කතා කරමු. ది ඕඩිනරි පීලින් සොලියුෂන් කියන නිෂ්පාදනය අපි සම මතුපිට ස්තරයේ මැරුණු සෛල ඉවත් කරගන්න උදව් වෙනවා. ඒ විතරක්ම නෙමෙයි සම පැහැපත් කරනවා වගේම පෝස් අන්ලොක් කරලා ක්ලීන් කරන්න උදව් වෙනවා. තෙල් සහිත සමක් තියෙනවා නම් එය පාලනය වෙනවා. බ්ලේමිෂස්, හයිපර්පිග්මන්ටේෂන් වගේම බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් වගේ තත්ත්වයන්ුත් ඉවත් වෙනවා. සමේ කොලජන් නිෂ්පාදනය කරලා තරුණ බව රැකගන්න උදව් කරනවා. ස්කින් එකට ස්මූත් ෆිනිෂ් එකක් එකතු වෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේක යූස් කරන්නේ කොහොමද කියලා. ඇසිඩ් පීල් එකක් කරන්න ඕන සතියට එක දවසයි. ඒකත් විනාඩි 10ක් වගේ කාලයක් විතරයි මේ ප්‍රොඩක්ට් එක අපේ හැමේ තියාගන්න පුළුවන්. ඉතින් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක ගොඩාක් හයි ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් නිසා මේ කාලේප කරලා ගොඩක් වෙලා හිටියම සුදු වෙයි කියලා. එහෙම හිතන් විනාඩි 10කට වඩා මේක සමේ තියාගන්න එපා. ඒක සුදුසු නැහැ. ඒක ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඒ වගේම සෙන්සිටිව් ස්කින් එකක් තියෙන අය මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න එපා. සෙන්සිටිව් ස්කින් එකක් තියෙන කෙනෙක්ට මේ ප්‍රොඩක්ට් එක සුදුසු නැහැ. ඒ මොකද කියලා කියනවා නම් මේ ප්‍රොඩක්ට් එකේ ගොඩක් ඇසිඩ් වර්ග තියෙන නිසා ස්කින් එක ඉරිටේට් වෙන්න පුළුවන් වගේම අසාත්මිකතාවයක් වුණත් ඇති වෙන්න පුළුවන්. ඇක්ටික් ඇක්නි තියෙන කෙනෙක් නම් ඒ අයටත් මේ ප්‍රොඩක්ට් එක සුදුසු නැහැ. ඇක්ටික් ඇක්නි තියෙන ප්‍රදේශ ගොඩක් සංවේදී. ඉතින් මේ වගේ ඇසිඩ් පීල් එකක් එවැනි ප්‍රදේශයකට ආලේප කිරීම සුදුසු නැහැ. ඇස්වට ප්‍රදේශය තුලත් ආලේප නොකරන්න වග බලා ගන්න.
ඒවගේම මේ ප්‍රොඩක්ට් එක ඇප්ලයි කරන්න කලින් සම හොඳට පිරිසිදු කරගෙන ඉන්න ඕනේ. මේක ආලේප කළාට පස්සේ ටිකක් කසනවා වගේ ගතියක් දැනෙනවා. ඒක ගොඩක් සාමාන්‍ය දෙයක්. ඒ නිසා අනවශ්‍ය බියක් ඇති කරගන්න ඕනේ නැහැ. ඒක දරා ගන්න අමාරුයි නම් ඉක්මනටම මුහුණෙන් ඉවත් කරලා දාන්න. නැත්නම් විනාඩි 10කින් සෝදා හරින්න. ඇසිඩ් පීල් එකක් යූස් කළාට පස්සේ ස්කින් එක හොඳට හයිඩ්‍රේට් කරගන්න ඕනේ. ඉතින් මේකට ඔයාලා පාවිච්චි කරන ඕනම ෆේස් මිස්ට් එකක් යූස් කරන්න පුළුවන්. ටෝන කළාට පස්සේ ඔයාලට පුළුවන් ඇලෝ ජෙල් ටිකක් ආලේප කරන්න. සාමාන්‍යයෙන් ඇසිඩ් පීල් එකක් කළාට පස්සේ සම ගොඩක් සෙන්සිටිව් වෙනවා. ඉතින්නේ සෙන්සිටිව් ගතිය නැති කරන්න තමයි ඇලෝ ජෙල් ටිකක් ආලේප කරන්න කියලා කිව්වේ. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕන දැන් වෙළඳපළේ ගොඩක් ව්‍යාජ අනුකරණ තියෙන නිසා The Ordinary Products මිලදී ගන්නකොට අනිවාර්යයෙන්ම Original Products මිලදී ගන්න මතක තියාගන්න. ඉතින් The Ordinary Peeling Solution එක ගැන ඔයාලට මොනම හරි ගැටලුවක් මතුවුනොත් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් හරි එහෙමත් නැත්නම් Saku Vlogs Facebook page එකට message එකක් හරි දාන්න. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතනවා. වෙනදා වගේම ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා Saku Vlogs YouTube channel එක subscribe කරන්න කියලා. ඒ වගේම මතක ඇත්තොත් bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් එනවා. ඉක්මනින්ම තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න එන්නම්. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.